ස්පෘත පරිදි අද පිළිගෙනවා Tech4Heart ඉතින් ගෙන අලුත් වීඩියෝ එකට. ඕගොල්ලෝ මතක ඇති අපි කලින් Arduino series එකක් කරා. අපි ඒක කතා කරේ Arduino සම්බන්ධව මූලික කරුණු. ඒ කියන්නේ Arduino භාවිත කිරීමේදී දැනගන්න ඕන කරුණු කිහිපයක්. ඒ වගේම කෝඩින් කරන හැටි දැනගත්තා. ඒ වගේම for loop ගැන දැනගත්තා. අපි සාකච්ඡා කරන්නේ අපි ගෙන Arduino series එකේ පළවෙනි sensor එක ගැන. අද අපි සාකච්ඡා කරන්නේ මෙන්න මේ ultrasonic sensor එක ගැන. මේක යූස් කරන්නේ කොහොමද? ඒ වගේම මේකෙන් කරන්න පුළුවන් මොන වගේ දෙයක්ද කියලා. මේකෙන් ගොඩක් ක්‍රියාමාන කරන්න පුළුවන්. ඒ වගේම මේකේ කෝඩින් වෙනස් කරලා ගොඩක් අපිට මේකෙන් වැඩ කරගන්න පුළුවන්. හරි. අද අපි බලමු මේක කොහොමද යූස් කරන්නේ කියලා. අපි දැන් වීඩියෝ එකට යමු. හරි, අද අපි සාකච්ඡා කරන්නේ ultrasonic sensor එක. ඒ වගේම අපිට තව කරුණක් ඕන වෙනවා. ඒ වගේම මේකත් එක්ක අපිට ඕන වෙනවා විශේෂයෙන්ම if condition එක. ඒ වගේම අපි දැන් මේ වීඩියෝ එකේ සාකච්ඡා කරා if condition එක කොහොමද මේකට යොදාගන්නේ කියලා. හරි, අපි දැන් ඒක කරන හැටි බලමු. මුලින්ම බලමු පරිපත්‍ය හදාගන්න හැටි. දෙවෙනිට බලමු කෝඩින් කරන හැටි. ඒ වගේ කෝඩින් කරන කලින් දේවල් කීපකුත් තියෙනවා කරන්න. අපි ඒ ටිකක් බලමු. හරි, අපි ultrasonic sensor එක ගැන කෙටියෙන් සාකච්ඡා කරමු. අපි ultrasonic sensor එක විදිහට යූස් කරන්නේ HCSR.4 කියන ultrasonic sensor එක. මේ sensor එක යූස් කරන්නේ යම් ඔබ්ජෙක්ට් එකකට තියෙන දුර මනින්න. හරි, දැන් මේ ඔය කට්ටියන් බලා ගන්න පුළුවන් ultrasonic sensor එක තමයි ඒ. අපි භාවිත කරන්නේ මෙන්න මේ ultrasonic sensor එක මිලදී ගන්න පුළුවන් ස්ථාන මම පල්ලිය description එකෙන් දාන්නම්. හරි, දැන් මොකට පේනවා ඇති ultrasonic sensor එක අග්‍ර හතරක් තියෙනවා. ඒ කියන්නේ pin connection හතරක් තියෙනවා. ඒකේ මුල් pin connection එක තමයි VCC කියන්නේ. ඒ කියන්නේ ultrasonic sensor එකට අපි දන්න 5 voltage එකක් දෙන්න ඕනේ මෙන්න මේකටයි. ඊට පස්සේ trigger කියලා pin එකක් පේනවා. ඒ වගේම echo කියලා pin එකක් පේනවා. අපි ඒ pin දෙක ගන්න data transfer කරන සහ receive කරන්න. හරි, ඊට පස්සේ ඔයකට අන්තිමට පේනවා GND කියලා එක. ඒ කියන්නේ මේ ultrasonic sensor එක ඍණාග්‍රයයි. හරි, අපිට දැන් ultrasonic sensor එකට power connection එක දෙන්න ඕන නම් අපි මෙහෙම තමයි කරන්න ඕනේ. VCC connection එකට ධන volt 5ක් දෙනවා. ඒ වගේම GND කියන එකට ඍණාග්‍රය සම්බන්ධ කරනවා. ඒ කියන්නේ 0 voltage සම්බන්ධ කරනවා. හරි, ultrasonic sensor එකේ ඉහළ පැත්තෙන් බැලුවම ඕගොල්ලන්ට පේනවා ලොකු round කැලි දෙකක්. ඒකේ මුල්ම එකට කියනවා අපි transmitter කියලා. ඒකෙන් තමයි අපි නම් signal එකක් එහෙම නැත්නම් wave එක transfer කරන්නේ. ඒ කියන්නේ wave එක පිටතට උදාහරණය මුල් එකේ. ඊට පස්සේ ඕගොල්ලෝ පේනවා ඒ වගේම එහා පැත්තේ කැල්ලක් තියෙනවා. අපි ඒකට කියනවා receiver කියලා. හරි, අපි මුලින්ම සාකච්ඡා කරා transmitter එකේ යම් wave එකක් උදාහරණයක්. ඒ wave එක යම් object එකක වැදුනට පස්සේ ඒකේ receiver wave එක ලබා ගන්න මේකින්. දැන් අර pin connection අපිට පේනවා. pin connection වල තියෙන trigger pin එකෙන් තමයි transfer පැත්ත කරන්නේ. ඒ වගේම echo pin එකෙන් තමයි receiver පැත්ත කරන්නේ. හරි, මෙම sensor එක ක්‍රියාත්මක වීමට අපි සපයන voltage තමයි ධන 5 voltage. ඒක DC current එකක් වෙන්න ඕනේ. මේක normal අවස්ථාවේ. ඒ කියන්නේ අපි මේකට power supply එක විතර සපයලා තිනකොට මේක ලබා ගන්නේ මිලිඇම්පියර් 2ක තරම් ඉතා කුඩා current එකක්. ඒ වගේම මෙම sensor එක ක්‍රියාත්මක වෙනකොට ඒ කියන්නේ data transfer and receiver වෙනකොට මේකට ලබා දෙන්න ඕනේ. එහෙම නැත්නම් මේක ලබා ගන්නවා මිලිඇම්පියර් 15ක තරම් කරන්ට් එකක්. ඒ වගේම මෙම sensor එකේ effectual angle එක අංශක 15ට වැඩිය අඩුයි. ඒ කියන්නේ මෙම signal wave එක පැතිරෙලා තියෙන ප්‍රමාණය අංශක 15ට වැඩිය අඩුයි. දැන් අපි මේකේ distance එකක් මයින් නම් අපි මේක මයින් ඕනේ range එකක් තියෙනවා. ඒ range එක තමයි සෙන්ටිමීටර් 2ක් සෙන්ටිමීටර් 400ක් අතර. මේක අඩි වලින් කිව්වොත් අංගලක සිට අඩි 13ක් දක්වා range එක මයින් පුළුවන්. අපි මයින සෑම ඩිස්ටන්ස් එකකටම ඒ කියන්නේ සෑම දුරකටම 0.3ක සෙන්ටිමීටර් ප්‍රමාණයක් වෙනසක් පවතිනවා. ඒ වගේ මෙම සෙන්සර් එක මයින්න පුළුවන් අංශක 30ක ප්‍රමාණයක්. හරි, මෙම සෙන්සර් එක යූස් කිරීමේදී කෙටියෙන් කරුණු දැනගන්න ඕන මෙන්න මේ ටික විතරයි. හරි, දැන් අපි බලමු මේකේ පරිපථය හදන්නේ කොහොමද කියලා. දැන් මම මේ පරිපථය හදනවා. ඔය කට්ටියත් මේ පරිපථය මෙන්න මේ වගේම හදන්න. ඒක පැහැදිලිව පේන්න ඕන නිසා මම මෙන්න මේ වගේ තව රූප සරණක් හදාගන්නවා. ඒකේ trigger pin එකයි echo pin එකයි නිවැරදිව අමුණන්න. ඒ වගේ VCC pin එක. ඒ කියන්නේ ඒක දන්න 5 voltage ලබා දෙන්න ඕනේ. Arduino board එකේ තියෙන 5 volt කියලා එකක්.
අන්නේ පින් එකට තමයි VCC එක ලබා දෙන්න ඕනේ. GND එක ඕනම GND පින් එක ලබා දෙන්න පුළුවන්. මේ වගේ ඔව් කට්ටිය නිවැරදිව මේ පරිපථය ගොඩනගන්න. ඒ වගේම LED එක සවි කිරීමේදී ඒකට රෙජිස්ටර් එකක්ද යොදන්න ඕනේ. නැත්නම් LED පිළිස්සෙන්නුනක් පුළුවන්. නැවත මෙම සර්කිට් එක චෙක් කරන්න අග්‍ර නිවැරදි අමුණද කියලා. නැත්නම් මෙම සෙන්සර් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ කියන්නේ වෝල්ටේජ් එක මාරු නොති. එහෙම නැත්නම් ටිකර් පින් එක හරි ඉකෝ පින් එක හරි මාරු නොති. මෙම සෙන්සර් එක ඩැමේජ් වෙනවා. ඒක නිසා මෙම සර්කිට් එක නිවැරදිව ඩිසයින් කරන්න. ඒක ගොඩක් වැදගත් වෙනවා. හරි, දැන් මේවා අපි ඩිසයින් කරගත්ත සර්කිට් එක දැන් පැත්තකින් තියන්න. අපි දැන් කෝඩින් පාර්ට් එකට යමු. හරි, දැන් මම මෙන්න මේ වගේ දෙයක් තමයි කරන්නේ. දැන් මම අල්ට්‍රාසොනික් සෙන්සර් එක මෙහෙම තියෙනවා. ඊට පස්සේ අල්ට්‍රාසොනික් සෙන්සර් එකට සෙන්ටිමීටර් 15ක් ලං වුණාම LED එක ඔන් වෙන්න ඕනේ. ඒ වගේම සෙන්ටිමීටර් 15ට වැඩි දුර වුණාම LED එක ඔෆ් වෙන්න ඕනේ. අපිට මේකෙදි if conditioner use කරන්න වෙනවා. අල්ට්‍රාසොනික් සෙන්සර් එක නිකම්ම use කරන්න බෑ. ඒකට ඕනේ ලයිබ්‍රරි එකක්. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. දැන් අල්ට්‍රාසොනික් සෙන්සර් එක අපි ඩිස්ටන්ස් එක හොයන්න ගන්නේ. ඒ කියන්නේ මේකේ කැල්කියුලේෂන් පාර්ට් එකක් තියෙනවා. අපිට මේ කැල්කියුලේෂන් පාර්ට් එක අපිට ඕන කෝඩ් කරතෑ. එහෙම කෝඩ් කරන්න ගියොත් කෝඩ් පෙළිය අපි 40ක් විතර ලියන්න ඕනේ. ඒ කියන්නේ අපි විශාල කෝඩ් ප්‍රමාණයක් ලියන්න ඕනේ ඒ කැල්කියුලේෂන් පාර්ට් එකට. අපිට ඒක වෙනකොට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. අපිට ඒ කෝඩ් ටික වෙන කෙනෙක් ලියපු එකකින් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට පුළුවන් ලයිබ්‍රරි ෆයිල් එකක් අරගෙන මේකට ඇටච් කරන්න. ඒ කියන්නේ අපිට පුළුවන් Arduino IDE එකේ එම කෝඩ් ලියද්දී එම සෙන්සර් එකට අදාළ කැල්කියුලේෂන් පාර්ට් එක ඉන්ක්ලූඩ් කරන්න ඒක ඇටච් කරලා. හරි, ඒක කරන්නේ මෙන්න මෙහෙමයි. හරි, දැන් ඔය කට්ටිය පේනවා නේද Arduino IDE එකේ එළින්ම තියෙනවා tools කියලා එකක්. ඒ කියන්නේ හතරවෙනි පෙන්වන බටන් එක. අන්න එක එකපාරක් ක්ලික් කරන්න. ඒක ක්ලික් කරලා පස්සේ මෙනු එකක් එනවා. ඒ මෙනු එකේ තියෙනවා නේද manage library කියලා එකක්. අන්න ඒකට යන්න. හරි, ඒකට ගියාට පස්සේ ඔය කට්ටියට එනවා මෙන්න මේ වගේ වින්ඩෝ එකක්. අපිට පුළුවන් මෙතනින් අන්න ඒ වගේ ඉන්ක්ලූඩ් කරපු ෆයිල් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ අදාළ අපිට අවශ්‍ය කරන ෆයිල් එක ගිහිල්ලා ඉන්ස්ටෝල් කරන්න. හරි, ඒක සිදු කරන්නේ මෙන්න මෙහෙමයි. ඕගොල්ලෝ එහා පැත්තෙන් පේනවා මුලින්ම type කියලා එකක්. ඊට පස්සේ දෙවෙනියට තියෙනවා topic කියලා එකක්. හරි, ඊට පස්සේ තුන්වෙනියට පේනවා මෙන්න මේ වගේ search bar එකක්. අපිට පුළුවන් ඒකේ අදාළ සෙන්සර් එක සර්ච් කරලා අන්නේ ඉන්ක්ලූඩ් කරපු ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි, ඒ සර්ච් බාර් එකේ ටයිප් කරන අල්ට්‍රාසොනික් කියලා. ඒ කියන්නේ අර අපි අද භාවිතා කරන සෙන්සර් එක. හරි, එහෙම ටයිප් කරගත්තට පස්සේ අපිට එනවා අල්ට්‍රාසොනික් සෙන්සර් එකට ඒ වගේ ඉන්ස්ටෝල් කරන්න ඕනේ ඉන්පුට් ෆයිල් වගේක්. හරි, ඒකදී අපි තෝරගන්න ඕනේ මෙන්න මේ ෆයිල් එක. ඔය කන්නේ පේනවා නේද අල්ට්‍රාසොනික් කියලා උඩින් තියෙනවා. ඊට පස්සේ පල්ලා තියෙන නේද එරික් සීමෝස් කියලා. අන්නේ ෆයිල් එක තමයි අපි දැන් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. හරි, ඒකේ එහා පැත්තෙන් ඕගොල්ලෝ පේනවා නේද ඉන්ස්ටෝල් කියලා බටන් එක. අන්න එක එකපාරක් ක්ලික් කරන්න. එම ක්ලික් කරලා පස්සේ ඔයගන්න පල්ලෙහෙන් පේනවා ඒක ඉන්ස්ටෝල් වෙනවා. හරි, දැන් ඒක අපේ Arduino IDE එකට ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. ඒ කියන්නේ අපිට ඉන්ක්ලූඩ් කරපු ෆයිල් එක අපිට ඕන වෙලාවක යූස් කරන්න පුළුවන්. හරි, දැන් අපි බලමු මේක කෝඩින් කරගන්නේ කොහොමද කියලා. දැන් ඔය කට්ටිය එළියෙන් පේනවාද ස්කෙච් කියලා තුන්වෙනි බටන් එක. අන්න එක එකපාරක් ක්ලික් කරන්න. හරි, ඒක ක්ලික් කරලා පස්සේ මෙනු එකක් එනවා. හරි, ඒකේ ඔයගොල්ලන්ට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් නේද include library කියලා එකක්. අන්න එක යන්න. හරි, ඒකට ගියාට පස්සේ මෙන්න මේ වගේ ලොකු ලිස්ට් එකක් එනවා. හරි, ඒකේ පල්ලෙහාට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ultrasonic කියලා එකක් තියෙනවා. අන්න එක ක්ලික් කරන්න. හරි, එහෙම ක්ලික් කරලා පස්සේ අපේ Arduino IDE එකේ අපි කෝඩින් කරන පාර්ට් එකට මෙන්න මේ වගේ ෆයිල් එකක් එනවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ include hash ලකුණත් එක්ක කෝඩ් එකක් එනවා. හරි, අන්න ඒක තමයි අර අපි කියපු ෆයිල් එක. දැන් අපිට කැල්කියුලේෂන් පාර්ට් එක කරන්න ඕනේ නැහැ. මේ ෆයිල් එක තියෙන නිසා ඒ ඔටෝම කැල්කියුලේෂන් පාර්ට් එක හැදලා ඉවරයි. අපිට තියෙන්නේ ඒකට අනුව පින් කනෙක්ෂන් දාන්න විතරයි. ඒක ගොඩක් සරලයි නේද? අපිට ඒ වගේ පුළුවන් Arduino IDE එකේ ටයිප් කරන කෝඩ් එක සරල කරන්න. හරි, ඔය කට්ටිය මෙන්න මේ විශේෂ කරුණ මතක තියාගන්න ඕනේ. දැන් අපි ගත්තේ එරික් සීමෝස් ලියපු ඉන්ක්ලූඩ් කරපු ෆයිල් එක. අපි මේ ෆයිල් එකට අනුව තමයි කෝඩින් ලියන්නේ. ඔය කට්ටිය වෙන ඉන්ක්ලූඩ් කරපු ෆයිල් එකක් ගත්තා නම් ඒකට අනුව කෝඩින් එක වෙනස් කරන්න වෙනවා. හරි, මම එරික් සීමෝස් ලියපු මෙම කෝඩ් එක යොදා ගන්න හේතුව තමයි අපිට මෙම කෝඩ් එකේ ලේසියෙන්ම පුළුවන් අල්ට්‍රාසොනික් සෙන්සර් එක අපේ ප්‍රොජෙක්ට් වලට සම්බන්ධ කරන්න. වැඩි කෝඩින් ලියන්න ඕනෙත් නැහැ. හරිම සරලයි. හරි, අපි මුලින්ම මෙහෙම තමයි කරන්න ඕනේ. මුලින්ම අල්ට්‍රාසොනික් කියලා ඔබ්ජෙක්ට් එකක් හදාගන්න ඕනේ. අපි මේ ඔබ්ජෙක්ට් එක හදාගන්නේ මෙහෙමයි. මුලින්ම ඕගොල්ලෝ උඩ පේනවා ඉන්ක්ලූඩ් කියලා වරහන් දෙක ඇතුලේ
අර තැඹිලි පාට වචනේ. ඒ තැඹිලි පාට වචනේ මුල්ම වචනයක් එන්න ඕනේ. ඒ වගේ එම වචනේම එතනම ටයිප් වෙන්න ඕනේ. නැත්නම් මේ ඔබ්ජෙක්ට් හදන එක හරියන්නේ නැහැ. අපි මේ ඔබ්ජෙක්ට් හදන එකේ ප්‍රධානම හේතුව තමයි ඒ ටයිප් එකේ තියෙන අල්ට්‍රාසොනික් සෙන්සර් එකට නමක් ලබා දෙන එක. අපේ නම ලෙස ලබා දුන්නේ U කියන අකුර. U කියලා අපිට ඕන අකුරක් ලබා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් වචනයක් වල ලබා දෙන්න පුළුවන්. හරි, අපි ඊට පස්සේ ටයිප් කරන්න ඕන අල්ට්‍රාසොනික්ම කියලා. ඒ කියන්නේ අර අපි තැඹිලි පාට වචනේම ආපු ටයිප් කරන්න ඕනේ. හරි, ඊට පස්සේ ඔයකට පේනවා නේද වරහන් දෙකක්. හරි, අපි ඒක ඇතුලේ ලියන්න ඕනේ අර අල්ට්‍රාසොනික් සෙන්සර් එකේ data transfer කරන එකයි receive කරන ඒ pin connection දෙක. ඒ කියන්නේ මෙහෙමයි. අපි මුලින්ම එම වරහනේ ලියන්න ඕනේ trigger pin එක. අපි ඊට පස්සේ තමයි echo pin එක ලියන්නේ. අපි එම pin connection දානකොට මැදට දාන්න ඕනේ කමාවක්. අපිට තියෙන්නේ එච්චරයි කරන්න. අපි දැන් pin connection ටික define කරලා ඉවරයි. ඒ කියන්නේ අපි ultrasonic sensor එක මගින් එම pin connection මගින් එන output එක කෙලිම U කියන object එකකට දාගන්නවා. හරි, ඊට පස්සේ අපි Arduino IDE එක coding පාඩේ සිදු කිරීමේදී ultrasonic එක වෙනුවට යොදාගන්නේ U කියන සංකේතයයි. ඒ කියන්නේ අර අපි U කියන නමක් එහෙම නැත්නම් වචන ඛණ්ඩයක් වුණත් අපිට ඒකට යොදා ගන්න පුළුවන්. අපි ඒකින් තමයි ultrasonic කියන එක define කරන්නේ. ඒ වගේම මම ආපහු කියනවා ඒ වරහනේ තියෙන මුල්ම එක තමයි trigger pin එක. ඒ කියන්නේ data transmission කරන එක. අපි දෙවෙනිට දාන්නේ echo pin එක. ඒ කියන්නේ data receiver කරන pin එක තමයි ඒ දාන්නේ. හරි, අපි ultrasonic කියලා ඔබ්ජෙක්ට් එකක් හදාගෙන ඉවරයි. අපි ඔබ්ජෙක්ට් එක හදාගද්දී අපි ඒකට trigger pin එක echo pin එකයි දැම්මා. අපි ඒක නිසා නැවත කෝඩ් එකේ එම pin දෙක define කරන්න ඕනේ නැහැ. අපි ඒ දෙක define කරලා තියෙන්නේ. හරි, අපි දැන් ultrasonic එක කෙලිම coding part එකට සම්බන්ධ කරගෙන ඉවරයි. හරි, අපි ඊට පස්සේ බලමු logical part එක කොහොමද කරන්න කියලා. හරි, ඊට පස්සේ අපි int කියන literal එකෙන් variable එකක් හදා ගන්න ඕනේ. මම variable එකේ සංකේතය හැටියට d කියලා ලබා දෙනවා. ඔය කටේ මෙම d වෙනුවට ඕන නමක් ලබා දෙන්න පුළුවන්. හරි, දැන් මම ඒක සමාන කරන u.distance read කියලා. හරි, දැන් මම මෙන්න මෙහෙම දෙයක් තමයි කරේ. අර අපි උඩ හදාගත්ත නේද ultrasonic sensor object එක. හරි, එම object එකකින් pass වෙන value එක අපි read කරගන්නවා u.distance read කියන එකේ. හරි, අපි එම read කරගත්ත value එක අපි variable එකක් විදියට දාන්නේ d කියන එකට. ඒ කියන්නේ අන්තිමට d කියන variable එකේ තමයි එම pass වෙන value එක තියෙන්නේ. හරි, මෙම d කියන variable එක අපිට ලබා දෙන්නේ වස්තුවයි ultrasonic sensor එකයි අතර දුර. හරි, දැන් අපි බලමු මෙම ලැබෙන අගයන් හරිද කියලා. මම ඒකට යොදා ගන්නවා serial monitor එක. හරි, දැන් මම serial monitor එකයි Arduino board එකේ අතර data transfer වේගය ලියා ගන්නවා. speed ලෙස මම ලියාගත්තේ 9600 කියලා. හරි, ඊට පස්සේ මෙම ලැබෙන අගය අපි ඒක ලියා ගන්න ඕනේ. දැන් මම ඒක serial monitor එකේ type කර ගන්න ඕන නිසා serial.println කියලා ඒක ලියා ගන්නවා. ඒකේ variable එක හැටියට ඒ කියන්නේ අපිට ඒක පෙන්වන්න ඕන දේ ලියනවා. හරි, මම ඒක ඇතුලේ ලියනවා d කියලා. අර අපි මුලින්ම දාගත්ත variable එක. දැන් අපිට මෙම ලැබෙන අගයන් පෙන්වන්නේ සෙන්ටිමීටර් වලින්. හරි, මම ඊට පස්සේ පල්ලෙහෙන් ලියා ගන්නවා if condition එක. දැන් මම ලියාගන්නේ if condition එක මෙහෙමයි. එම d වලට ලැබෙන අගය 15ට අඩු නම් කෙලින්ම light එක පත් වෙන්න ඕනේ. නැත්නම් light එක off වෙන්න ඕනේ. ඒ නිසා මම මෙහෙම දෙයක් කරනවා. මම if කියලා ලියාගෙන ඊට පස්සේ වරහන් දෙයක් එනවා. අන්න එක තමයි අපි ලියන්න ඕනේ logical part එක. ඒ කියන්නේ මොකද්ද වෙන්න ඕනේ කියලා. දැන් මම ලියන්නේ d විශාලයි 15. ඒ කියන්නේ 15ට වැඩිය d කුඩා නම් කියලා. හරි, එහෙම කුඩා නම් මේක වෙන්න. අපිම වෙන දේ තමයි මුලින්ම ලියන්නේ. මම ලියනවා jitter right 12 high කියලා. ඒ කියන්නේ ඒකට කරන්ට් එකක් යන්න. ඒ කියන්නේ 12 තියෙන LED එක පත්තු වෙනවා. එහෙම නැත්නම් LED නිවෙන්න. jitter right 12 low කියලා. එතකොට අපිට පුළුවන් LED එක නිවෙන්න. කොටින්ම කිව්වොත් if එකේ මෙහෙම තමයි සිදුලා තියෙන්නේ. d වල අගය 15ට වඩා අඩු නම් දැන් light එක පත් වෙනවා. ඒ කියන්නේ 12 කියන pin එකට 1 කියන සංඥාව යනවා. නැත්නම් එහෙම වැඩි නම් කෙලින්ම 12 කියන එකට බිංදුව කියන සිග්නල් එක යනවා. හරි, අපිට පුළුවන් මේ වගේ if else හරි if else if හරි යොදා ගන්න. එතකොට අපිට පුළුවන් condition ගොඩක් දාන්න. අපි ලියාගත්ත if වල සරල තේරුම නම් මේකයි. d වල අගය 15ට වඩා අඩු නම් light එක පත් වෙන්න. නැත්නම් light එක off වෙන්න. හරි, දැන් මම Arduino IDE එකේ coding part එක සිදු කරලා ඉවරයි. දැන් අපි මෙම code එක upload කරලා බලමු. හරි, දැන් මම මේ code එක upload කරලා තියෙන්නේ. හරි, දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ circuit එකේ LED නිවිලා තියෙන්නේ. දැන් මගේ අත මම සෙන්ටිමීටර් 15 දක්වා ගේනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා නේද LED පත් වෙනවා.
දැම්ම සෙන්ටිමීටර් 15ට දුරස් කරනවා. ඊට පස්සේ ආපහු LED නේනවා නේද? ඒ වගේම ඔයකට දැන් බලා ගන්න පුළුවන් සීරියල් මොනිටර් එකත් ඒක පේනවා. ඒ කියන්නේ අර අපි අතරන් යද්දී සීරියල් මොනිටර් එකෙන් පෙන්න දුර වෙනස් වෙනවා. හරි දැන් ඔයකට තේරෙනවා නේද? අපිට පුළුවන් මේ සෙන්සර් එක යූස් කරලා යම් ඔබ්ජෙක්ට් එකකට තියෙන ඩිස්ටන්ස් එක මැනගන්න. ඒ වගේම මේකෙන් පුළුවන් ගොඩක් නිර්මාණ කරන්න. අපිට මේ සෙන්සර් එක ගොඩක් වැදගත් වෙන සෙන්සර් එකක්. හරි අපි දැන් මෙන්න අල්ට්‍රාසොනික් සෙන්සර් එක කොහොමද ලේසියෙන්ම කෝඩින් කරගන්නේ කියලා. ඒ වගේම ඔය කට්ටියට පුළුවන් මේ කෝඩින් රටාවම යොදාගෙන අල්ට්‍රාසොනික් සෙන්සර් එක ආශ්‍රිත නිර්මාණ ලේසියෙන්ම කරන්න. හරි මම ඉදිරියටත් අල්ට්‍රාසොනික් සෙන්සර් මගින් කරන නිර්මාණ ගෙනෙන්නම්. ඔය කට්ටියට ඒක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා කියලා මම හිතනවා. හරි මම හිතනවා ඔය කට්ටිය මේ වීඩියෝ තේරුණා කියලා. ඒ වගේ මොකක් හරි තේරුම් නැති මොකක් හරි අපහසු වුණු කරුණක් තියෙනම් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේ මේ වීඩියෝ නොදන්නට ෂෙයා කරන්න. ඕගොල්ලෝ තව මේ channel එක subscribe කරලා නැත්නම් subscribe button එකත් press කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කිරීමෙන් ඕගොල්ලෝ පුළුවන් අපේ වීඩියෝ ළඟටම ගෙන්න ගන්න. අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්. පරිස්සමෙන් ඉන්න.